ඔන්න අපි ටෝකියෝ ස්ටේෂන් එකට ඇවිල්ලා දැන් මේ එළියට යන ගමන් ඉන්නේ. අද දවසම ඉතින් ටෝකියෝ වල ඇවිදින්න තමයි හිතාගෙන ඉන්නේ. අලුතින් ෆෝන් එකක් ගන්නත් හිතන් ඉන්නවා. ඉතින් ඇඳලා ඉන්න මාත් එක්කන් ඉස්සරහට මේ වීඩියෝ එක ඉවර වෙනකම්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා ඔයාලට අද ෆෝන් එකක් ගන්නවා කියලා. දැන් ඇවිල්ලා ඉන්නේ Apple Store එකට. ෆෝන් එකක් සිලෙක්ට් කරනවත් මම පෙන්නන්නම් ඔයාලට. මම දැන් මාස කිහිපයක ඉඳලා හිතාන් හිටියා 16 Pro Max එකක් ගන්න ඕනේ කියලා. නමුත් අන්තිමට මෙහෙ ඇවිල්ලාම තමයි ගන්න උනේ. දැන් තමයි මම ෆෝන් එක සිලෙක්ට් කරන්න මේ ලෑස්ති Apple Store එකේ. ඉතින් ඒ අත්දැකීම ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ඉතින් අපි එහෙනම් යමු ෆෝන් එකක් සිලෙක්ට් කරන්න.
finally 16 Pro Max එකක් ගත්තා. කාලෙක ඉඳන් තිබ්බ ඩ්‍රීම් එකක් තමයි මේක. ඉතින් අද ඒක හැබෑ කරගත්තා. අද මට හොඳින් දෙන්න නිසා. ඉතින් මම ගිහින් එන්න මම නිශිකු. තවත් වීඩියෝ බලන්න මගේ channel එකත් එක්ක ඔයාලා තාමත් එකතු වෙලා නැත්නම් නිශිකු subscribe කරලා නිශිකුත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මම වීඩියෝ එකක් දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා විතරක් මගේ notification bell එක අතන් කරලා තියාගන්න. bye ළමයි.